ඕනේ මේ මම ඉන්නේ පේරාදෙණි කළු පාලම, අද ඒ තැන රිපෙයාර් කරන තැන. ඇත්තට දැන් මේ බලන්න මේ මේ මම මේ දැන් මේ කල්පනා කරේ මේ මිනිස්සු දැන් මේක ගියාට පස්සේ දැන් මේ ඇලවුණාට පස්සේ දැන් මේක ඉස්සෙල්ලම කරන්න ඕනේ මෙන්න මේ වැඩේ. මේ පයිලින් ගහලා සම්පූර්ණයෙන් නවත්තන්න පුළුවන්. ඇත්තට වැලි කොට්ට ගැහුව එක වැරදි. මොකද වැලි කොට්ට ගහන එකයි පයිලින් ගහන එකයි දෙකක්. ඇත්තට මෙතන ඉංජිනේරුවෝ දැනගන්න ඕනේ. මෙතන මේ ජලය සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන්නේ වැලි කොට්ට ගහලා පස් නැවතුවට ජලය නවත්තන්න බෑ. ඒතර බලන්න දැන් ඉස්සෙල්ලා වැලි කොට්ට ගොඩක් ගහගත්තා වටේ. හරිනේ. ඇත්තටම ඕකට කරන්න ඕනේ ඕක තියෙන ෆ්ලෝටිං මේ විදිහට ගිහිල්ලා පයිලින් ගහන මැෂින්. ඒ මැෂින් එකක් දාලා මේ අප ලංකාවේ තියෙන මං ඇත්තටම දැකලා තියෙන මෙතන වැඩ කරන. මේක ගහන්න තිබ්බා. මෙතන ඉන්න ඇත්තටම මේ ගහන විදියත් වැරදි. හරිනේ. මේක දැන් ඇතුලෙන් ගැහුවම නම් පයිලින් එක ඇතුලෙන් ගැහුවම නම් තව චුට්ටක් හරි වටිනවා. දැන් ඇත්තටම කරන්නේ වැලි කොට්ට ටික යනකොට තමයි පයිලින් එක ගහන්නේ මෙයාලා. ඉතින් බලන්න කොහෙද මෙතන කොහෙද ඉන්නේ මේ ඉංජිනේරුවෝ? මේ ඉංජිනේරුවෙක් ඉන්නවා නම් මේක හරි තීන්දුව ඉස්සෙල්ලම ගන්න ඕනේ. මේ තනිකර මහජන ධනය අපතේ යැවීමක් මේ කරන්නේ. කරුණාකරලා මේ ගැන හොයලා බලන්න. මේ කරන්නේ සම්පූර්ණ මහජන අපතේ යැවීමක්. මේ වැලි කොට්ට ගහලා ඊට පස්සේ පයිලින් ගහන්න ඕනේ. එකපාරම පයිලින් ගැහුවා නම් හරි..